ආයිබෝන් කියලා පිළිගන්නවා රුකා ව්ලොග් YouTube channel එකට. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියා දෙන්න හදන්නේ පොල් කුඩු භාවිතා කරලා මෙන්න මේ විදිහට කොහොමද සුදු පොල් තෙල් හදාගන්න කියලා ඔයාලට කියා දෙන්න. ඔයාලා මගේ channel එක දැන්නම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe බටන් එක බලලා subscribe වෙන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon click කරලා notification all දාලා තියාගන්න. මම දාපු වීඩියෝ එකක් අනිත් අරත් කලින් ඔයාලා ගාඩම ගෙන්න ගන්න. ඒ වගේම ඔයාලා මේ වීඩියෝ එක බලන් යද්දි මේ වීඩියෝ එක හොඳයි කියලා හිතුනොත් මේ වීඩියෝ එක like එකක් දාන්න අමතක කරන්න එපා. මොකද like එකක් දැම්මොත් තමයි මේ වීඩියෝ එක YouTube එකෙන් තව කෙනෙක්ට බලන්න recommend කරන්නේ. ඒක නිසා අනිවාර්යෙන් like එකක් දාන්න. එහෙනම් අපි intro එකට ගිහිල්ලා මේ වීඩියෝ එක continue කරන් යමු. You can learn about engineering and agriculture through this channel. මම මේ වීඩියෝ එකේදී පොල් ගෙඩිය බින්දන තැන ඉඳන්ම ඔයාලට මේ වීඩියෝ එක පෙන්වන්න කියලා හිතුවා. ඉතින් අපි මෙන්න මේ විදිහට පොල් ගෙඩිය බිඳ ගන්නවා. ඔයාලට දැන් පේනවා. ඊට පස්සේ අපි කරන්නේ මේක සාමාන්‍ය විදිහට අපේ ගෙදර හිරමණයක් භාවිතා කරලා අපිට පොල් ගෙඩිය ගා ගන්න පුළුවන්. මම සුදු පොල් තෙල් හදන වීඩියෝ එකක් කලිනුත් කරලා තිනවා. ඒ වීඩියෝ එකේ thumbnail එකේ ෆොටෝ එකක් මම දැන් මෙතන පැත්තෙන් දාන්නම්. ඒ වගේම ඒ වීඩියෝ එකේ කාඩ් එකකුත් මම දැන් මේ වෙලාවේ උඩින් දාන්නම්. ඒ වගේම ඒ වීඩියෝ එකේ link එකක් පල්ලෙහා description එකේ මම දාලා තියන්නම්. ඔයාලට කැමති නම් ওই වීඩියෝ එකත් ඔයගලන්ට බලන්න පුළුවන්. ඒකෙදි මම කරේ පොල් කපලා, ඒ කියන්නේ පොල් කපලා වේලලා තමයි ඒ වෙලාවේ මම සුදු පොල් තෙල් හැදුවේ. එතකොට මට ඒකට සතියක් විතර ගියා පොල් වේලලා ඒ පොල් තෙල් ටික හදාගන්න. දැන් මම මේ වෙලාවේ කරන්නේ මේක පොල් ටික ගාලා තමයි කරන්නේ. මොකද පොල් කුඩු කියන්නේ මේ විදිහට ගෑවට පස්සේ මේ පොල් කුඩු ටික ඉක්මනට වේලා ගන්න පුළුවන්. මොකද අපි මේ වේලන එකෙන් බලාපොරොත්තු වෙන්නේ මේ පොල් වල තියෙන ජල වාෂ්ප ටික ඉවත් කරගන්න. දැන් මේ විදිහට ගාලා කරාට පස්සේ අපිට පුළුවන් මේ ජල වාෂ්ප ටික ඉක්මනට ඉවත් කරගන්න. ඉතින් මට මේකෙදි දවස් 2ක් වගේ කාලයක් තමයි ගියේ පොල් තෙල් හදාගන්න. ඒකයි මම හිතුවේ මේ වීඩියෝ එක ඔයගලන්ට පෙන්වන්න ඕනේ කියලා. දැන් මේ තියෙන්නේ මම පොල් දැන් මෙතන ගාගෙන තිනවා. ඇත්තටම පොල් ගෙඩි ගන්නට කියන්න බෑ කොච්චර අපිට මේකට යනවද කියලා. මොකද සමහර ගෙඩි ලොකුයි, සමහර ගෙඩි පොඩි. ඉතින් ඇත්තටම කිව්වොත් එහෙම අපිට පොල් කියන්නේ වේලුවට පස්සේ එන කිලෝ එකකින් කියන්නේ පොල් කුඩු හෝ පොල් කෑලි හොඳට වේලුවට පස්සේ එන කිලෝ එකකින් අපිට පුළුවන් පොල් තෙල් බෝතලයක් ගන්න. දැන් මේ තියෙන්නේ මම මේ වේලන්න දාලා තියෙන විදිය. මේ විදිහට මම පොල් කුඩු ටික වේලා ගන්නවා. ඉතින් සාමාන්‍යයෙන් දවස් දෙකක් හොඳ අවුවකදී වේලුණාම හොඳටම ඇති මේ ටික මෝලට දීලා මේ පොල් තෙල් හදාගන්න මට්ටමටම මේ පොල් කුඩු එක එනවා. දැන් පොල් කෑලි විතරක් තිබ්බොත් අපිට ලොකු දවසක් කියන්නේ දවස් 5ක් 4ක් සතියක් විතර යන්න පුළුවන්. සමහර දවස් වලට අවුව නැහැනේ. ඉතින් ඒ වගේ දවස් වලට සතියක් වුණත් යන්න පුළුවන් මේ පොල් කුඩු ටික ඒක සාමාන්‍ය පොල් කෑලි වේලා ගන්න. දැන් පොල් කුඩු වේලන්න ඕන නම් කියන්නේ පොල් කුඩු වේලන්න නම් එච්චර කාලයක් යන්නේ. මොකද මේක හොඳටම හීනෙට කැපිලා තියෙන නිසා ඉතාමත් අඩු කාලෙකදී මේ පොල් කුඩු ටික වේලා ගන්න පුළුවන්. දැන් ඔයාලට මේ පේන්නේ දවස් දෙකකට පස්සේ මේ අපේ පොල් කුඩු ටික තියෙන විදිය. ඔයාලට පේනවා කලින් තිබ්බ හොඳට සුදුවට. ඊට පස්සේ දැන් මේ ටික දැන් අර වේනුණාට පස්සේ පොඩ්ඩක් අර අවපැහැ වගේ වෙලා තියෙනවා. දැන් ඔයාලට අතේ මේ පොල් තෙල් ගතියක් පේනවනේ. කියන්නේ පොල් තෙලුත් දැන් මතු වෙලා තියෙන මේ පොල් කුඩු වල. ඉතින් අපිට පොල් කුඩු වේලන නම් දවස් දෙකක් වගේ හොඳ අවුව තිබ්බොත් හොඳට වේල ගන්න පුළුවන්. ඒ වගේම ඒ පොල් කුඩු වේලුවට පස්සේ සාමාන්‍යයෙන් හොඳ සුවඳකුත් එනවා. ඔයාලට ඒක වේලුවට පස්සේ හොඳට බලන්න පුළුවන්. හොඳ ෆ්‍රෙෂ් සුවඳක් තමයි එන්නේ. දැන් මේ තියෙන්නේ අපි ඒ වේලගත්තු පොල් කුඩු ටික. දැන් මේ විදිහට මම බෑග් එකේ දාගෙන තිනවා. අපි දැන් බලමු මෝලට ගිහිල්ලා මේකේ කොච්චර ප්‍රමාණයක් තියෙනවද කියලා. දැන් මෙතන තියෙනවා කිලෝ 3.45 කියන 3 මාරට කිට්ටු වෙන්න තියෙනවා. දැන් මෙන්න මේ විදිහට තමයි අපි මේ මෝලේ මැෂින් එකට පොල් කුඩු ටික මුලින්ම දාගන්නේ. දැන් මෙතන කිලෝ 3 මාරක පොල් කුඩු තියෙනවා. ඒ කියන්නේ අපිට මේකෙන් ගන්න පුළුවන් බෝතල් වලින් බෝතල් 3 මාරක පොල් තෙල් ගන්න පුළුවන්. මම කලින් කිව්වනේ වීඩියෝ එකේදී පොල් කුඩු කිලෝ එකකින් මේ කිරුවට පස්සේ එන කිලෝ එකකින් පොල් තෙල් බෝතලයක් ගන්න පුළුවන්. දැන් මෙතන 3 මාරක් තියෙනවා කියන්නේ පොල් තෙල් බෝතල් 3 මාරක් අපිට මේකෙන් එළියට ගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ කල්පනා කරන්න ඇති දැන් මේකෙන් පොල් තෙල් හදන්න කොච්චර විදමක් යනවා ඇතිද කියලා. දැන් මේකෙන් සාමාන්‍යයෙන් කිලෝ එකක් හින්දන්න මේගොල්ලෝ ගන්න රුපියල් 30ත් 40ත් අතර ප්‍රමාණයක්. දැන් මේගොල්ලෝ නම් මගෙන් ගත්තේ රුපියල් 30යි කිලෝ එකකට. එතන කිලෝ මෙතන 3 මාරක් තිබ්බා. එතන කිලෝ 3 මාරකට ගියේ රුපියල් 110ක් 115ක් වගේ තමයි මේ පොල් තෙල් ටික හින්ද ගන්න මට මේ මෝලට දෙන්න සිද්ධ වුණ විදම උනේ. දැන් ඔයාලට පේනවා ඇති මේ අපේ දාපු පොල් කුඩු වලින් මේ මැෂින් එකෙන් පොල් තෙල් කොහමද එන්නේ කියලා. දැන් මේකේ එක පැත්තකින් පොල් තෙල් එනවා. දැන් ඔයාලට පේනවා මේ පල්ලෙහා තියෙන
එක පැත්තකින් මෙන්න මේ විදිහට පොල් තෙල් එනවා. එක පැත්තකින් අර අපි දාපු පොල් කුඩු ටික වෙනම ඇඹරිලා එක බකට් එකකට ඒ ටික එකතු වෙනවා. දැන් ඒ එකතු වෙන කෑලි ටික සැරෙන් සැරේට මේ මැෂින් එකට මේගොල්ලෝ එකතු කරනවා. ඒ කියන්නේ පොල් තෙල් එන්නේ නැති මට්ටමකටම එනකල්ම මේකට සැරෙන් සැරේ එකතු කරනවා. සමහරකට 4-5 පාරක් වෙන්න පුළුවන්. ඒ හැම පාරම මේකට ඒ කෑලි ටික එකතු කරලා පොල් තෙල් එන්නේ නැති මට්ටමට වෙනකල්ම මේ පොල් කෑලි ටික හින්ද ගන්නවා. දැන් මේක එකපාරක් හින්දගෙන ඉවරයි. දැන් අර කිව්ව විදිහට පොල් කෑලි ටික මේ මැෂින් එකට දෙවෙනි පාරටත් මේගොල්ලෝ ඇතුළත් කරා. ඔයාලට දැන් බලන්න පුළුවන් දෙවෙනි පාර ඇතුළත් කර පොල් කෑලි ටික කොහමද කියලා. දැන් කලින් පොල් කුඩු දැන් මෙන්න මේ මට්ටමට ඇවිත් තියෙන්නේ. අපි බලමු තව ඉස්සරහට මේක කොච්චර මට්ටමකට වෙනකල් මේක හින්ද ගන්නවද කියලා. Set your place on fire. Let's get higher. I'm gonna set your place on fire. දැන් මේ මැෂින් එකට තුන්වෙනි පාරටත් අර පොල් කෑලි ටික එකතු කරගත්තා. තාමත් මැෂින් එකෙන් පොල් තෙල් එනවා. අපි බලමු තව කොච්චර පාරක් මේකේ පොල් තෙල් එන්නේ නැති වෙනකල් එකතු කරන්න වෙයිද කියලා. Welcome to another crime scene. Get a little bit of gasoline. Welcome to another crime scene. දැන් මේ මැෂින් එකට හතරවෙනි පාරටත් මෙන්න මේ විදිහට අපේ ඒ පොල් කෑලි ටික එකතු කරගත්තා. දැන් නම් මේ මැෂින් එකෙන් පොල් තෙල් එන්නේ නැහැ. කියන්නේ දැන් පොල් තෙල් 100%ක්ම හින්දලා ඉවරයි. දැන් අපිට පුළුවන් මේ පොල් තෙල් ටික බෝතල් වලට දාගන්න. අපි දැන් බලමු මම කලින් කිව්වා මෙතන කිලෝ 3.5ක් තිබ්බා කියලා. 3.5ක් කියන්නේ පොල් තෙල් බෝතල් 3.5ක් ඉන්න ඕනේ. දැන් මෙතන තියෙන වීදුරු බෝතලය ඇවිල්ලා මිලිලීටර් 750යි. ඒ කියන්නේ 750ක් කියන්නේ පොල් තෙල් බෝතලයක්. එතකොට මෙතන තියෙන ප්ලාස්ටික් බීම බෝතලයක් ඒක ලීටර් 1.5ක්. ලීටර් 1.5ක් කියන්නේ බෝතල් දෙකක්. එතන බෝතල් දෙකයි, අතන බෝතලයයි, බෝතල් 3යි. දැන් මෙතන වීදුරු බෝතලයට පිරෙව්වා. දැන් එතන පොල් තෙල් බෝතලයක් ඇවිල්ලා තියෙන්නේ. දැන් පුරවන මෙතන බීම බෝතලයට මේක ලීටර් 1.5ක්. මම කලින් කිව්වා වගේ ලීටර් 1.5ක් කියන්නේ පොල් තෙල් බෝතල් දෙකක්. කියන්නේ 750 දෙකක්. එතකොට මෙතන පොල් තෙල් බෝතල් දෙකයි, අතන වීදුරු බෝතලේ පොල් තෙල් බෝතලයයි, එතන බෝතල් 3යි. දැන් මේකට දාන ටික බලමු කොච්චරක් දානවද කියලා. ඔව් දැන් මේ බෝතලයටත් මිලිලීටර් 350ක් විතර ඇවිත් තිනවා. 350ක් කියන්නේ බෝතල් භාගයක්. ඔක්කොම මෙතන බෝතල් 3.5ක් ඇවිල්ලා තිනවා. ඊට පස්සේ අපි කරන්න ඕනේ මෙන්න මේ විදිහට මේ පොල් තෙල් ටික අවුවේ මෙන්න මේ විදිහට වේලන තියන්න ඕනේ. ඊට පස්සේ තමයි මේකේ තියෙන අනවශ්‍ය ටික මේකේ බෝතලේ අඩිය දැම්පත් වෙලා අපිට පොල් තෙල් ටික විතරක් වෙන් කරගන්න පුළුවන් මට්ටමට එන්නේ. මේ වගේ අපි අවුවේ තිබ්බට පස්සේ මේක දර වාෂ්ප තිබ්බොත් ඒ තියෙන ජල වාෂ්ප ටික මේකේ වාෂ්ප වෙනවා. ඉතින් කලින් බෝතල් 3.5ක් ආවා. ඉතින් දැන් මෙතන මම වේලන්න අරන් නැහැ 3.5ක්. මොකද අපේ ගෙදර ප්‍රයෝජනෙට පොල් තෙල් ගත්තු නිසා ඉතුරු වෙච්ච ටික මං වේලෙන්න තිබ්බා. දැන් මේ තියෙන අපි වේලෙන්න තිබ්බට පස්සේ මං ඉතුරුලා තියෙන පොල් තෙල් ටික දැන් ඔයාලට පේන මේ අඩියේ තියෙනවා අර වගේ තැම්පත් වෙලා තියෙනවා අපද්‍රව්‍ය ටික. ඒ කියන්නේ පොල් තෙල් වල තිබ්බ අර පොල් කුඩු වල තිබ්බ පොඩි අනවශ්‍ය ද්‍රව්‍ය ටික මෙන්න මේකේ විදිහට අඩියේ තැම්පත් වෙලා තියෙනවා. මේ විදිහට දවස් 2-3ක් හොඳට වේලා ගත්තට පස්සේ මේ බෝතලේ හොඳ ක්ලියර් එකකට එනවා. දැන් මෙතන අර මඩ ගතියර නැහැ, සුදු කහ පාට ගතියර නැහැ. අර අපි සුදු පොල් තෙල් නේ හැදුවේ. ඒ කියන්නේ පොල් කුඩු විතරයි පාවිච්චි කරේ. අර ඒකේ තියෙන කුරුට්ට පාවිච්චි කරේ නැති නිසා මේ වගේ සුදු ගතියට ඇවිල්ලා තියෙනවා. මේ වගේ අපි දවස් 2-3ක් අවුවේ වේලුවට පස්සේ මේ බෝතලේ සාමාන්‍ය ක්ලියර් මට්ටමකට එනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට වෙන බෝතලයකට මේ පොල් තෙල් ටික දාගන්න. දැන් ඔයාලට පේනවා ඇති මේකට දාගනිද්දී මේ පොල් තෙල් ටික ඊටමත් පැහැදිලි මට්ටමකට මේ පොල් තෙල් ටික ඇවිල්ලා තියෙනවා. Put a little bit of shit, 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 put a I'm gonna set your place on fire. Let's get higher. I'm gonna set your place on fire. Let's get higher. I'm gonna set your place on fire. Let's get higher.
ඉතින් මේ තියෙන්නේ මම ගෙදරදීම හදාගත්තු සුදු පොල් තෙල්. ඉතින් මේ පොල් තෙල් කඩෙන් ගන්න ගියා නම් ලොකු බිලක් වෙනවා. ඉතින් ඕගලන්ට ගෙදර පොල් තියෙනවා නම් මෙන්න මේ විදිහට ඉතා පහසුවෙන් දවස් 2ක් ඇතුළත මේ විදිහට සුදු පොල් තෙල් හදා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න මතක කරන්න එපා. ලයික් එකක් දැම්මොත් තමයි මේ වීඩියෝ එක තව කෙනෙක්ට බලන්න YouTube එකෙන් රෙකමන්ඩ් කරන්නේ. ඒ වගේම මේ වීඩියෝ එක තව කෙනෙක්ට දැනගන්න මේ වීඩියෝ ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම ඕගොල්ලන්ගේ අදහස් මේ වීඩියෝ එකට එකතු කරන්න. පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ඒකත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා අපිට සහයෝගයක් ලබා දෙන්න අමතක කරන්න එපා. මේ වගේ වැදගත් වීඩියෝ රාශියක් මගේ channel එකේ තියෙනවා. ඔයාලා පුළුවන් මගේ channel එකට ඇවිල්ලා ඒ වීඩියෝස් බලන්න. මම කාර්මික වගාව, කාර්මික දැනුම යන අංශ දෙක ගැනම වීඩියෝස් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් මගේ channel එකට ගිහිල්ලා ඔයාලට අවශ්‍ය වීඩියෝස් මොනවාද කියලා මගේ channel එකෙන් බලන්න. එහෙනම් මේ වගේ වැදගත් වීඩියෝ වලින් හොයන බලාපොරොත්තු වෙමින් මම මේ සමු ගන්නවා. ඔබ සියලු දෙනාට සුබ දවසක්.